ඒ 1949 අවුරුද්දේ අගෝස්තු මාසය. දුර ගමනක් යන්න සුදුසු සම්පූර්ණ ඇඳුම් කට්ටලයකින් සැරසී සිටි සහන් වන්‍යාරච්චි කොළඹ කොටුව දුම්රිය ස්ථානයෙන් ගල්ඔය බලා පිටත් වෙන දුම්රියට ඇතුල් වුණේ දවසේ පුවත් සහිත පත්තරයක් අතේ ඇතිවයි. ඔහු 3 වෙනි පන්තියේ මැදිරියක ජනේලයක් අයිනේ වාඩි වෙලා පත්තරේ දිගෑරියා. ගල්ඔය ව්‍යාපාරය ආරම්භ වෙයි. ලංකාවේ දැවැන්තම බහුකාර්ය යෝජනාවලිය අද අගමැතිතුමා අතින් ඇරඹේ. පත්තරේ ප්‍රධාන සිරස්තල එහෙම කියද්දී මැදිරියේ සිටි කීප දෙනෙක්ම ඔහුගේ පත්තරයට විපරම් කරන බව සහන් දුටුවා. ඔහු අනෙක් පිරිසටත් කියවාගත හැකි ලෙස පත්තරේ බැලුවා. සහන් වන්‍යාරච්චි කියන්නේ අවුරුදු 27ක තරුණයෙක්. ඔහු වෘත්තීමය රහස් පරීක්ෂකයෙක්. පහුගිය සතියේ කොළඹ සිදු කළ සාර්ථක වැටලීම් කිහිපයකින් පසුව ඔහුට දීර්ඝ නිවාඩුවක් ලැබී තිබුණා. ඒ නිවාඩුව ඔහුගේ බිරිඳ සහ කුඩා දරුවා සමග ගත කිරීමට ඔහු ගල්ඔය බලා යමිනුයි හිටියේ. ඔහුගේ බිරිඳ ගල්ඔය සංවර්ධන ව්‍යාපාරයේ පරිපාලන කටයුතු සම්බන්ධව සේවය කළ නිසා ඇය මේ දිනවල ඒ ප්‍රදේශයේ ජීවත් වුණා. රටකජු ලෙස කෑගසමින් කජු වෙලෙන්දෙක් ඔහු දෙසට එනවා සහන් දැක්කා. සත 10ක් දී රටකජු ගොටුවක් අතට ගත් ඔහු තව දුරටත් පත්තරේ කියෙව්වා. දුම්රිය හඬ නගමින් ගල්ඔය බලා පිටත් වුණා. ගමන පැය ගණනාවක් තිස්සේ ඇදී ගියා. පරාක්‍රම සමුද්‍රය අසලින් ඉදිකරන දැවැන්ත ජලාශය සහ නව නගරය ගැන විස්තර කියවමින් ආපු සහන්ට වේලාව යනවා තේරුනේ නැහැ. ඒත් හවස 3ට විතර දුම්රිය ගල්ඔය මන්සන්දියට ළඟා වෙද්දී ස්ටේෂන් එකේ සාමාන්‍ය ස්වභාවයට වඩා මදක් කලබලකාරී ගතියක් තිබුණා. පොලිස් නිලධාරීන් එහෙම හෙදිව්වා. මිනිස්සුන්ගෙත් කලබලකාරී ගතියක් තිබුණා. දුම්රියෙන් බැස්ස ගමන් සහන් දැක්කේ දකුණු අත පැත්තට වෙන්න එහා පැත්තේ වේදිකාවේ තිබුණු බහු සේවා දුම්රිය අසල බොහෝ පිරිසක් වට වෙලා සිටින බවයි. මේ දුම්රියත් කොළඹ සිට ආපු එකක්. එහි භාණ්ඩ ප්‍රවාහණයට යොදාගත් ගබඩා මැදිරියක් අසල පොලිසිය සහ වෙනත් පිරිසක් කුමක් හෝ දෙයක් දෙස විමතියෙන් බලා සිටියා. සහන් දුම්රියෙන් බැහැලා පිරිස පසුපසින් ගොස් කට්ටියට උඩින් එබී බැලුවා. එතන තිබුණේ ලේ විලක් මැද තිබ්බ මිනිහක්. සහන්ට අභිරහස් විසඳන්න තිබ්බ දැඩි ආශාව ඔහුට මේ සිද්ධිය මගහැර යන්න තිබ්බ අවස්ථාව නැති කළා. හිතට ආ දැඩි කුතුහලයේ සමග එතන සිටි පොලිස් නිලධාරියෙක් මගින් පොලිස් පරීක්ෂකවරයා සමග කතා කළා. ඔහු තමා රහස් පරීක්ෂක හැඳුනුම්පත පෙන්වා මේ පරීක්ෂණය රාජකාරී මට්ටමින් බාරගත්තා. මේ ප්‍රදේශය ඒ කාලේ මදක් දුෂ්කර නිසා වෘත්තීමය රහස් පරීක්ෂකයෙකුගේ පුරාපාඩු තිබුණා. ඒ නිසා කොහොමත් රහස් පරීක්ෂකයෙක් කොළඹින් ගෙන්විය යුතුව තිබුණා. සහන් අහම්බෙන්මෙන් එතන සිටීම පොලිස් පරීක්ෂකයාට ලොකු සහනයක් වුණා. පොලිස් පරීක්ෂකවරයා නීතිගරුක පෙනුමක් තිබුණු නවකයෙක්. ඔහු නමින් ජී.කේ. දයාරත්නයි. සහන් මහත්තයා, මේ මැදිරිය අද උදේ කොළඹින් ආපු බඩු කෝච්චිය එකක්. කෝච්චිය ඇවිත් නවත්තපු ගමන් ගාඩ් කෙනෙක් තමයි දැකලා තිබ්බේ මේ මැදිරියේ දෙපළු දොර කලින්ම විවෘත වෙලා තියෙන බව. ඔහු එතනට ලං වෙලා ලේ විලක් මැද මිනිස්සෙක් වැටිලා ඉන්නවා කියලා දැකලා තමයි පොලිසියට දන්වලා තිබ්බේ. දයාරත්න කිව්වා, මේ දුම්රිය විවිධ වෙළඳ භාණ්ඩ බොහොමයක් රැගෙන එකක්. දුම්රිය මැදිරිය පොලිස් භාරයට ගෙන තිබූ නිසා වෙළඳුන් බොහෝ දෙනෙක් තමන්ගේ බඩු අරගන්න පොලිසියට පගාව දෙන්න උත්සාහ කරමින් සිටියා. පොලිස් ස්ථානය ළඟ එකම කාලගෝට්ටියක්. පරීක්ෂක දයාරත්න ඔහුගේ උපරිම බලය පාවිච්චි කරමින් තත්ත්වය සාමාන්‍ය කරන්න උත්සාහ කළා. නමුත් ඉහළින් පැමිණෙන විවිධ අනකිරීම් හමුවේ තත්ත්වය සාමාන්‍යකරණය කරන්න අපහසු බව සහන්ට තේරුණා. ඒ නිසා සහන් තම පරීක්ෂණය ඉක්මන් කළා. මිනි මැරුම සිදු වූ දුම්රිය මැදිරිය තවමත් ඒ ආකාරයටම තිබුණා.
ඒකට ඔහු හිතින් පොලිස් පරීක්ෂකවරයාට ස්තුති කළා. දුම්රිය මැදිරිය පිරීලා තිබුණේ විවිධ ප්‍රමාණයේ ලී පෙට්ටි වලින්. ඒව ඇතුලේ නොයෙකුත් බඩු බාහිරාදිය පිරීලා තිබුණා. පුද්ගල සිරුර වැටිලා තිබුණේ මැදිරියේ දොරට බොහෝ ආසන්නයට වන්නට සහ හිස දොර දෙසට පිහිටන ලෙසයි. මල සිරුර තිබුණේ ලේ විලක් මැද. මිනියේ පිටුපස කිසිදු තුවාලයක් පෙනෙන්නට තිබ්බේ නැහැ. සිරුර වැටී තිබූ ආකාරය ගැන සටහන් තබාගත් සහන් පොලිස් නිලධාරීන් දෙදෙනෙකුගේ උදව් ඇතුව මිනිය අනෙක් පස පෙරළුවා. දුටු දෙයින් එකවරම ඔහු ගල් ගැසුණා. මල සිරුරේ පපුව සහ උදරයේ ප්‍රදේශයේ තියුණු ආයුධයකින් ඇනීමෙන් සිදු කළ තුවාල 16ක් තිබුණා. මේක මිනී මැරුමක් බව ඊටාම පැහැදිලි තුවාල සිදු කර ඇති ආකාරයෙන් පෙනුනේ මේ පුද්ගලයා සමග වෛරයකින් සිටි කෙනෙක් කළ මිලේච්ඡ ඝාතනයක් වගේ. සහන් විශ්වාස කළේ බොහෝ විට මෙයා ආත්මාරක්ෂාව පතා කළ ඝාතනයක් බවයි. මේ මිනිහ මරණ පරීක්ෂණයට යොමු කරන්න. සහන් එතන සිටි පොලිස් නිලධාරීන් දෙදෙනෙක්ට අණකලා. ඔහු අසල හිස් පෙට්ටිය ඇතුලේ වේලපු කෝපි ඇට වගේක් වැටී තිබුණා. ඒකේ පියන ඇරලා තිබුණු විශාල පෙට්ටියක්. ඊට වම්පසින් තිබුණු පෙට්ටි දෙක ඇත්තටම කෝපි වලින් පිරලා තිබුණා. ඒ පෙට්ටි දෙක පිටුපසින් මැදිරි බිත්තියට හේතු කරලා තිබුණු පෙට්ටියේ වර්ගඵලයට සමාන නොගැඹුරු තට්ටුවක් හමු වුණා. ඒ අවට විසිරී ගිය කෝපියට ගොඩාක් තිබුණා. සහන් අනුමාන කළේ හොරෙන් යමක් ප්‍රවාහණයට මේ පෙට්ටි භාවිතා කළ බවයි. හොර බාණ්ඩ යටට දමා උඩින් තට්ටුව දමා ඒට කෝපි දමා සැක නැති ලෙස මේ ජාවාරම සිදු වූ බව පැහැදිලි. මියගිය පුද්ගලයා අවුරුදු 53ක පමණ පුද්ගලයෙක්. ඔහු බ්‍රිතාන්‍ය පන්නේ කබායකින් කලිසමකින් සහ කමිසයකින් සැරසී සිටියා. ඔහු සතු හැඳුනුම්පත, මුදල් පසුම්බිය, රන් උපැසියොල ආදී වටිනා සෑම දෙයක්ම වාගේ සාක්කුවල තිබුණා. මුදල් පසුම්බියේ සැලකිය යුතු මුදල් ප්‍රමාණයකුත් තිබුණා. මෙය ලාභ ප්‍රයෝජන තකා කළ මිනීමැරුමක් නොවන බව එයින් පැහැදිලි වුණා. මියගේ ස්ථානයේ පරීක්ෂා කරද්දී පෙර සඳහන් කළ අමුතු පෙට්ටියට අමතරව කෝච්චි පෙට්ටියේ දොරට ආසන්නව කොනක ලේ තැවරුණු තියුණු කතුරක් වැටී තිබුණා. එය ආසන්නයේ විවෘත කරන ලද ආයුධ පෙට්ටියකුත් තිබුණා. කතුර මේ ආයුධ පෙට්ටියෙන් ආ බව පැහැදිලි. මේ දුම්රිය මැදිරිය ගබඩා මැදිරියක්. ඒ නිසා බඩු පටවන්න බාන්න භාවිතා කළ පියන් දෙකේ විශාල දොරවල් දුම්රිය පෙට්ටියේ දිගු පැතිවලට සවි වෙලා තිබුණා. සහන් මෙතන සිදුවුණු දේ හිතින් මවන්න පටන් ගත්තා. මොකක් කරේ හේතුවකින්ද මිනී මරුවා ආයුධ පෙට්ටියෙන් කතුරක් අරගෙන මේ පුද්ගලයාට 16 වතාවක් කිසිම අනුකම්පාවක් නැතුව ඇනලා තියෙනවා. සහන් අනුමාන කරන්නේ මිනී මරුවා අපරාධවලට ආදුනිකයෙක් බවයි. එමෙන්ම තමන්ගේ ආත්ම ආරක්ෂාව පතා දැඩි කලබලයකින් සිදු කළ මරණයක් විය යුතුය. පළපුරුදු මිනී මරුවන් අපරාධ ස්ථානයේ ලේසියට ආයුධ දමා යන්නේ නැහැ. 16 පාරක් යන්න කියන්නේ ලොකු බයක් හරි කෝපයක් හරි මිනී මරුවට තිබිලා තියෙනවා. සහන් පැවසුවේ අසල සිටි පොලිස් නිලධාරියාට. ඔහු හිස වනමින් එය අනුමත කළා. මිනිය වැටී තිබූ අයුරින් මිනී මරුවා පැන යාමට උත්සාහ කළ අවස්ථාවේදී මේ මියගිය පුද්ගලයා මිනී මරුවා අල්ලා ගැනීමට ඔහු දෙසට පනින්නට ඇතැයි අනුමාන කළ හැකි සාක්ෂි තිබුණා. දුම්රිය පෙට්ටියේ අඩි සලකුණු කිසිවක් පැහැදිලිව දකින්න ලැබුණේ නැහැ. සහන් තම අත්කාචයගෙන මැදිරියේ දොර දෙසට හැරුණා. දොරේ හැඬල අසල පරීක්ෂා කිරීමේදී ඒවා අසල දොර ලීවල අසාමාන්‍ය සීරීම් කිහිපයක් තිබෙන බව ඔහු දුටුවා. ඒවා අලුත් සීරීම් බව පැහැදිලි. මේවා කුමක් නිසා ඇතිවෙන්න ඇතිදැයි ඔහු උපකල්පනය කරන්න පටන් ගත්තා. ඔහුට පැමිණිය හැකි වුණේ එක උපකල්පනයකට විතරයි. එනම් දොර ඇරුණේ නොසිතූ මොහොතක විය යුතුයි. මිනී මරුවා කෝච්චියෙන් එළියට පැන්නා නොව එළියට වීසි වුණා විය යුතුයි.
ඔහු තම උපරිම ශක්තිය යොදමින් දොරේ එල්ලෙන්න උත්සාහ කර තිබුණු බව සීරීම් පහරවල් වලින් තේරුණා. සහන් තම අවධානය කෝච්චියේ වේගය දෙසට යොමු කළා. කෝච්චිය උපරිම වේගයෙන් ධාවනය වුණා නම් මිනිසා හැඬලය මත යොදන බර සහ දුම්රියේ වේගය නිසා ඇතිවෙන ප්‍රතිරෝධී බලය හේතුවෙන් හැඬලය ගැලවී යා යුතුයි. අඩුම තරමින් එය බුරුල් වී තිබිය යුතුයි. නමුත් හැඬලයේ එවැනි සලකුණු තිබුණේ නැහැ. එනම් කෝච්චිය මේ අවස්ථාවේ සෙමින් ගමන් කළා විය යුතුයි. ඔහු අසල සිටි පොලිස් නිලධාරියෙක්ට දුම්රිය මාර්ග සිතියමක් ගෙන එන්න අණ කළා. මිනීමැරුම සිදු වූ කාලය සහ දුම්රියේ වේගය සැලකීමේදී මිනීමරුවා වැඩි දුරක් පලා ගියා විය නොහැකි. එම නිසා නැවතත් කාර්යාලයේදී පොලිස් පරීක්ෂක දයාරත්න සහ සහන් සුනකයන් යොදාගෙන මිනීමරුවා සොයා යන්න තීරණය කළා. හබරණ දුම්රිය ස්ථානයෙන් කළ විමසීම් අනුව මෙම දුම්රිය සාමාන්‍ය පරිදි පිටත් වූ බව ඔවුන් පවසා සිටියා. ඒ අනුව මිනීමරුවා දුම්රියෙන් එළියට පැන ඇත්තේ හබරණ සහ ගල්ඔය අතර විය යුතුයි. ගෙන ආ සිටියම අධ්‍යයනයෙන් කෝච්චියේ හෙමින් යන ප්‍රදේශයේ ලකුණු කිරීමෙන් අනතුරුව මිනීමැරුම සිදු වුණායයි සිතන කාලපරාසය අනුව මිනීමරුවා වැඩි දුරකට පැන ගියා විය නොහැකි. මේ සාකච්ඡාව අතරතුර මරණ පරීක්ෂණ වාර්තාව පැමිණියා. සහන් එය විශ්ලේෂණයට ගියේ සුනක මෙහෙයුම දයාරත්නට බාර කරමින්. ඔවුන් පරීක්ෂණය ඉක්මන් කළා. මරණ පරීක්ෂණ වාර්තාවේ තුවාලවල ගැඹුර අධ්‍යයනයේදී හා ඒවා ආයුධය සමග සැසඳීමේදී මිනීමරුවා දකුණත් දුර්වල පුද්ගලයෙක් බව පැහැදිලි වුණා. සහන් වාර්තාව සැලකිල්ලෙන් අධ්‍යයනය කළා. තුවාල පිහිටලා තියෙන කෝණයයි ඇනලා තියෙන ගැඹුරයි බලද්දී පෙනෙන්නේ අතේ ලොකු හයියක් නැති කෙනෙක් කරපු ඒවා බවයි. ඒ අනුව බොහෝ දුරට මේ කාන්තාවක් විය යුතුයි. ඔහු අනුමාන කළා. කතුරේ මිටේ ඇඟිලි සලකුණු කිසිවක් හමු වුණේ නැහැ. මෙයින් ඔහු නිගමනය කළේ මේ පුද්ගලයා අත්වැසුම් පාවිච්චි කළ අයෙක් විය යුතු බවයි. නැතහොත් රෙදි කඩකින් ආයුධය අල්ලාගත් අයෙක් විය යුතුයි. මේ අතර සුනක මෙහෙයුම ක්‍රියාත්මක වුණා. මේට උදව් වුණේ සැලි සහ රෙක්ස් නම් පුහුණු හමුදා සුනකයෝ දෙදෙනෙක්. ගල්ඔය ව්‍යාපාරය නිසා මේ දිනවල හමුදා කටයුතු සුලභ නිසා සුනකයෝ හොයාගන්න එක අපහසු වුණේ නැහැ. මුලින්ම දුම්රිය මැදිරිය පරීක්ෂා කරද්දී හමු නොවූ කුඩා බොත්තමක් සුනකයන් මැදිරිය ඉව කරද්දී හමු වුණා. එය මැදිරියේ බිම ලී පටි අතර හිර වෙලා තිබුණා. එය කාන්තාවන් අතර මේ දිනවල ප්‍රචලිත අලංකාර නිල් පාට බොත්තමක්. මිනීමරුවා ඉන්න ඇතැයි විශ්වාස කරන පෙට්ටිය බොත්තම සහ කතුර ඉව කළ සුනකයන් හබරණ හා ගල්ඔය අතර දුම්රිය මාර්ගයේ දිගේ රාත්‍රිය වනතුරුම ඉව අල්ලමින් පරීක්ෂා කළා. සැලි එකවරම ඉවක් දැනුන ලෙස දුවන්න පටන් ගත්තා. ඇය නැවතුනේ ලේ තැවරුණු රෙදි කැබැල්ලක් ළඟයි. එය කාන්තාවන් අඳින වර්ගයේ අලංකාර නිල් පැහැති උඩු කබායක කොටසක්. එය ඉව කළ සුනකයන් මෙහෙයුම දිගටම ඉදිරියට ගෙන ගියා. නමුත් මෙහෙයුම සාර්ථක වුණේ නැහැ. ඉව සියල්ලම ඉදිරියේ තිබුණු විශාල ජල පහරකින් ගිලිහි ගියා. තව දුරටත් ඉදිරියට යන්න පාරක් ඉතුරු වෙලා තිබුණේ නැහැ. ජල පහරට විරුද්ධ ඉවුර ඉව කළත් වෙනත් කිසිම හෝඩුවාවක් හමු වුණේ නැහැ. අසාර්ථක මෙහෙයුමක් සමග දයාරත්න නැවත කාර්යාලයට ආවා. සහම් මහත්තයා, මෙහෙයුම අසාර්ථකයි. අපේ කාලය අපරාධේ. දයාරත්න සුසුමක් හෙළමින් කිව්වා. සහන් පැවසුවේ මෙහෙයුමෙන් ලැබුණු සාක්ෂි සහ මරණ පරීක්ෂණ වාර්තාව අනුව මිනීමරුවා කාන්තාවක් බව සනාථ කරගත් නිසා එය සම්පූර්ණ අසාර්ථක ප්‍රයත්නයක් නොවන බවයි. පසුදින උදේම සිදු වුණේ ටිකට්පත් පරීක්ෂණ වාර්තාවක් සැසඳීමයි. මියගිය පුද්ගලයා දුම්රියට නැග ඇත්තේ කොළඹ කොටුවෙන්.
ටිකට්පත් වාර්තා සියල්ලම නිසි ලෙස සැසඳුණා. ඒවායේ කිසිදු අඩුපාඩුවක් තිබුණේ නැහැ. විකිණි ඇති ටිකට් ප්‍රමාණයම ගල්ඔය ස්ථානයෙන් ආපහු එකතු කරගෙන තිබුණා. එම නිසා පරීක්ෂකයන් දැන් අලුත් උපකල්පනයකට එළඹුණා. ඒ තමයි සමහර විට මිනි මරුවා ගල්ඔය දුම්රිය ස්ථානයෙන්ම ටිකට් එක බාර දී පැන යන්න ඇති කියන එක. නමුත් ඊට වඩා ශක්තිමත් උපකල්පනය වුණේ මේ කාන්තාවට කොහෙත්ම ටිකට් පතක් තිබුණේ නැහැ. ඇයව බලෙන් පෙර හමු වූ ව්‍යාජ කෝපි පෙට්ටිය තුල දමාගෙන ආවා කියන එකයි. ටිකට් වාර්තා සැසඳීමෙන් මෙය වඩා තහවුරු වුණා. මියගිය පුද්ගලයාගේ මුදල් පසුම්බියේ තිබුණු හැඳුනුම්පතට අනුව ඔහු ඩොන් පීටර් අමරසේන නැමැති පුද්ගලයෙක්. නමුත් ඔහුගේ කබායේ තිබුණු රහසිගත ඇතුළු සාක්කුවක් සෝදිසි කරද්දී ඔවුන් තවත් හැඳුනුම්පතක් සොයාගත්තා. එහි ඔහුගේ නම සඳහන් වුණේ ඩැනියෙල් ද සොයිසා ලෙසයි. ඒක අදහාගත නොහැකි සිදුවීමක් වුණා. චන්න එකම පුද්ගලයාට අනන්‍යතා දෙකක් මොකටද? ව්‍යාජ හැඳුනුම්පත් භාවිතය නීති විරෝධී වැඩක්. මේ වගේ හැඳුනුම්පත් භාවිතා කරනවා කියන්නේ මොහු කිසියම් හෝ වංචාකාරී ක්‍රියාවක යෙදෙන කෙනෙක් වෙන්න ඕන. සහන් එසේ කියා සිටියේ මේ පරීක්ෂණයේදී ඔහුට උදව් කළ නවක සහායකයාටයි. මේ නිසා ඔවුන් පරීක්ෂණය මේ පීටර් අමරසේන කියන පුද්ගලයාගේ පසුබිම දෙසට හරවන්න තීරණය කළා. කොළඹ අපරාධ පරීක්ෂණ කාර්යාංශයේ සහාය ඇතිව ඔහු පිළිබඳ සියලු තොරතුරු හොයා බැලුවා. පසුව ඔවුන් වරෙන්තුවක් සහිතව ඔහුගේ කොළඹ පිහිටි නිවස වටලන්න ගියා. බුද්ධි තොරතුරු වලට අනුව මෙම පුද්ගලයා අවුරුදු 20කට පමණ පෙර මධ්‍යම ඉස්පිරිතාලයෙන් රැකියාවෙන් නෙරපන ලද වෛද්‍යවරයෙක්. ඒට හේතු වෙලා තිබුණෙත් එකල සිදු වූ බරපතල අපචාර සිදුවීමක්. ඔහු සාමාන්‍ය සමාජයේ පෙනී සිටියේ ඩොන් පීටර් අමරසේන ලෙසයි. මීට අමතරව ඔහු සතුව තිබූ ව්‍යාජ හැඳුනුම්පත් බොහොමයක් කොළඹ නිවසේ තිබී හමු වුණා. ඔහුගේ නිවසේ සිටියේ එක සේවක කාන්තාවක් පමණයි. ඇය සුදීරා නම් මහලු කාන්තාවක්. ඇගේ කන් ඇසීම එතරම් හොඳ තත්වයක තිබුණේ නැහැ. සහන් ඇය සමග කතා කළා. මහත්තයා මීට දවස් දෙකකට කලින් ගෙදරින් පිට වුණා. ආය ආවේ නැහැ. සුදීරා වේවුලන හඬින් කීවා. මහත්තයාව නිතර ආශ්‍රය කරපු කාන්තාවෝ හිටියද? සහන් ඇහුවා. සුදීරා බිම බලාගෙන මදක් පැකිලුණා. පීටර් මිය ගිය බව සහන් ඇයට එලි කළා. ඔහු බලාපොරොත්තු වුණේ ඇය මේ පුවතින් කනගාටුවට පත්වේවි කියලයි. නමුත් ඇගේ මුහුණෙන් එහෙම කනගාටුවක ලකුණු පෙනුනේ නැහැ. දුක් වෙනවා වෙනුවට ඇය පෙර සිටියාට වඩා මදක් සැහැල්ලු වුණා. ඇය පීටර්ගේ නියම ස්වරූපය හෙළි කළා. ඔහු එක කාන්තාවක් ආශ්‍රය කළ පුද්ගලයෙක් නෙමෙයි. විවිධ වයස් සීමාවල් වල විවිධ කාන්තාවන් සමග අනියම් සම්බන්ධතා බොහෝමයක් ඔහුට තිබී තිබෙනවා. සුදීරා පැවසූ පරිදි ඔහු සතියකට වතාවක් ත්‍රිකුණාමලේ බලා යනවා. එය ඔහු පුරුද්දක් ලෙස කරන දෙයක්. පීටර්ගේ බැංකු වාර්තා සහ ස්ථාවර තැන්පතුවල විශාල මුදල් ප්‍රමාණයක් තිබුණා. නමුත් ඒවා පැමිණි නීත්‍යානුකූල මාර්ගයක් ඔවුන්ට පෙනෙන්න තිබුණේ නැහැ. දැන් පරීක්ෂකවරුන්ට ඔහු ගැන පැහැදිලි අදහසක් තිබුණා. සර්, මට හිතෙන්නේ මේ දොස්තර අයින් වුණාට පස්සේ නීති විරෝධී වෛද්‍ය කටයුත්තකට සම්බන්ධ වෙලා තියෙනවා. සමහර විට නීති විරෝධී අවයව ජාවාරමකට. චන්න සැක පහල කළා. ගෙදර තිබී මුදල් හුවමාරු බිල්පත් විවිධ නම් වලින් හමු වුණා. ඒ වගේම විවිධ භාෂාවලින් ලියවුණු සංකේත ලිපිත් හමු වුණා. ඒවා තිබුණේ ඔහුගේ කාර්යාල කාමරයේ බිත්තිය පිටුපස සංගවා තිබුණු රහස් කුටියක. මේ කුටිය සොයාගනු ලැබුවේ චන්නයි. ලී පොළව මත තිබූ ඇඳ අසල සීරීම් පාරවල් දෙකකට ඔහුගේ අවධානය යොමු වුණා. දීර්ඝ කාලීනව බිම මත බරක් ඇතිල්ලීමෙන් මේවා ඇතිවුණු බව පැහැදිලි. ඒ නිසා ඔහු ඒ අවට පරීක්ෂා කළේ
රහස් දොරක් සොයා ගැනීමේ අරමුණින්. අවසානයේ ඔවුන්ට එය හමු වුණා. එහි තිබී අමුතු යතුරු කැරැල්ලකුත් හමු වුණා. දුටු පමණින් එය ලොකු ගබඩා කාමරයක යතුරු කැරැල්ලක් වගේ. ඒ වගේම ඔහුගේ ඉඩම් ඔප්පු, ජාවාරම් බඩු පිළිබඳ වාර්තා ආදී සියල්ලම මෙහි තිබුණා. ඔහුට අයිති ඉඩම් ඔප්පු පරීක්ෂාවේදී අර යතුරු අයිති ඇතැයි සැක කළ හැකි පරණ කර්මාන්ත ශාලා ඉඩමක් ඔහුගේ නමින් තියෙන බව සොයාගත්තා. සහන් සහ චන්න වහාම ඒ ස්ථානය පරීක්ෂා කිරීමට ගියා. ඒ ස්ථානය පරීක්ෂා කරද්දී එය නීති විරෝධී සැත්කම් සහ අවයව ජාවාරමට පාවිච්චි කරපු ස්ථානයක් බව පැහැදිලි වුණා. එහි සැත්කම් සඳහා ගන්නා විද්‍යාත්මක උපකරණ අඩක් භාවිතා කළ නිර්වින්දන ද්‍රව්‍ය මෙන්ම වීදුරු බෝතල්වල දැමූ රසායනික ද්‍රව්‍යවල ගිල්වා තිබුණු මිනිස් ශරීර කැබලි පවා සොයා ගන්නට ලැබුණා. හැබැයි එම ස්ථානය ළඟකදී පාවිච්චි කරපු බවක් නම් පේන්න තිබෙන්නේ නැහැ. එහි තිබූ අයිස් කුට්ටියක තිබුණු මිනිස් වකුගඩු දෙකක් හමු වුණා. සහන්ට තම සිහිය එළවා ගන්න බෑ. දුම්රියේ සිදු වූ මිනීමැරුමක් පසුපස මෙවන් අපරාධයක් සැඟවී තිබේ කියා ඔහු කීයටවත් විශ්වාස කළේ නෑ. නමුත් දැන් මේ සත්‍යක් වෙලා. එදින රාත්‍රියේ ඔවුන් නවාතැන්ගත් හෝටලයේ මේසේ මත චන්න සහ සහන් තම තමන්ගේ සොයා ගැනීම ඔක්කොම විශ්ලේෂණය කරන්න ගත්තා. පෙර දින පීටර්ගේ නිවසේ තිබී විවිධාකාරයේ කාන්තාවන්ගේ පැන්සල් සිතුවම් හමු වුණා. ඒ හැම රූපයකම සිටියේ අවුරුදු 14ත් 25ත් අතර තරුණ කාන්තාවන්. මේ පිළිබඳව වැඩිදුර තොරතුරු සොයන්න ඔවුන් තීරණය කළා. ඊට පෙර කොළඹ දුම්රිය ස්ථානයේ පීටර්ගේ මුහුණ සහිත පෝස්ටරයක් පෙන්වමින් සහන් සහ චන්න ඔහු ගැන තොරතුරු හෙව්වා. පෝස්ටරේ සඳහන් වුණේ ඔහු අතුරුදහන් වී ඇති බවයි. දුම්රිය පොලේ ඉන්න රටකජු වෙලෙන්දෙක්ට මේ පුද්ගලයාව හොඳට හඳුනා ගන්න පුළුවන් වුණා. මහත්තයා, මේ මහත්තයා සාමාන්‍යයෙන් සතියකට පාරක්වත් කොළඹ ඉඳන් ගල්වලට කෝච්චියෙන් යනවා. ඔය යන එනකොට මගෙන් රටකජු ගන්න පුරුදු වෙලා හිටියා. රටකජු වෙලෙන්දා කිව්වා. ඔහු සමග කාන්තාවක් සිටියාදැයි සහන් ඇසූ විට රටකජු වෙලෙන්දා පැවසුවේ කිසි දිනක ඔහු කාන්තාවන් සමග දැක නොමැති බවයි. දැන් ඔවුන්ට ඉදිරියට යන්න තිබුණු එකම මාර්ගය අර චිත්‍රයට නගා තිබූ කාන්තාවන් පමණයි. මේ පිළිබඳව වැඩි දුරටත් හොයා බලපු පරීක්ෂකවරුන්ට පීටර් නිතර යන එන කොළඹ ආසන්නයේ පිහිටි ළමා නිවාසයක් ගැන තොරතුරු හමු වුණා. කාන්තාවන්ගේ වයස අනුව ඔවුන්ට ළමා නිවාසයේ සම්බන්ධයක් තිබිය හැකියි. ළමා නිවාසයක් කියන්නේ කාගේවත් වැඩි අවධානයක් යොමු නොවන අසරණ ළමයි ඉන්න තැනක්. සහන් සහ චන්න වහාම ඒ ළමා නිවාසය පරීක්ෂා කරන්නට ගියා. එහි දැනට ඉතිරි වී සිටින දැරියන්ගෙන් ප්‍රශ්න කරද්දී දැනගන්න ලැබුණේ ඔවුන්ගේ බොහෝ සහෝදරියන් නිශ්චිත වයසකට පැමිණි පසු අතුරුදහන් වන බවයි. ඔවුන් රංගධාරී නම් නාට්‍යශාලාවේ නර්තිකාංගනාවන් ලෙස සේවයට යවන බව ළමයින් දැන සිටියා. ඒ දවසට ඔවුන්ට ලස්සන ඇඳුමක් ලැබෙන බවත් එදායින් පසු කවදාවත් ආය එසේ ගිය සහෝදරියෝ යලි මෙහි නොයන බවත් දැරියන් කියා සිටියා. නමුත් ඇත්තටම රංගධාරී කියන නාට්‍යශාලාවේ සේවය කරන කාන්තාවෝ අතර මේ ළමයි හිටියේ නෑ. ඒ නිසා ළමා නිවාසයේ පාලක කාන්තාව අත්අඩංගුවට ගත්තා. පාලිකාවගෙන් කළ දැඩි ප්‍රශ්න කිරීම හමුවේ ඇය තමන්ගේ අමානුෂික ජාවාරම පිළිගත්තා. පසුගිය වසර 5 පුරාවටම ඇය අවුරුදු 15ට වැඩි දැරියන් මෙසේ වෙළඳාම් කර තිබුණා. නාඳුනන පුද්ගලයෙක් රහසිගත ස්ථානයක තබා තිබූ විශාල ලී පෙට්ටියකට මේ ළමයින් නාට්‍ය ශාලාවට එක්කන් යන මුවාවෙන් ගෙන ගොස් සිහිසුන් කර දමායේම මේ ජාවාරමේ ඇගේ රාජකාරිය වෙලා තිබුණා. එසේ කරනවාට ඇයට මුදල් ලැබුණා. ඉන්පසු දැරියන්ට කුමක් වෙනවාද කියා ඇය දැන සිටියේ නැහැ. සිතුවම් වල සිටි දරුවන්ගෙන් බොහොමයක් ඇය විසින් විකුණන ලද බව ඇය පිළිගත්තා. ඇය අවසානයේට විකුණුවේ
ඉසබෙලා කියන අවුරුදු 16ක දැරියව බවත් ඒ මීට සති 1මාරකට පමණ පෙර බවත් ඇය පිළිගත්තා. දැන් සහන්ට සියල්ල පැහැදිලි. මේ පරීක්ෂණයේ මුහුණුවර අනුව මිනි මරුවා අර අසරණ කුඩා දියණිය ඉසබෙලා විය යුතුය. ඇය ඒ අවස්ථාවේදී නාට්‍ය ශාලාවේ රංගනය කිරීමට සුදුසු විදිහට අලංකාර ලෙස ඇඳගෙන සිට තිබෙනවා. ඇය අත්වැසුම් භාවිතා කළ බව ඇයව අවසානයේට දුටු ඇගේ ළමා නිවාසයේ සහෝදරියන් තහවුරු කළා. ඇය බොහෝම අලංකාර නිල් ගවුමකින් සැරසී සිටි බවත් ඔවුන් සනාථ කළා. ඒ අනුව දුම්රිය මැදිරියේ තිබී හමු වුණු ලේ තැවරුණු රෙදි කෑල්ල සහ නිල් බොත්තම ඊට 100% ගැලපුණා. සිදු වූ සියල්ල සහන් චන්නට පැහැදිලි කරා. මේක සැලසුම් සහගත මිනිස් ජාවාරමක්. සිහිසුන් කරපු ඉසබෙලාට අර පෙට්ටිය ඇතුලේ ඉද්දී නොසිතූ මොහොතක සිහිය එන්න ඇති. ඇයව ප්‍රවාහනය කරන්නේ ව්‍යාජ ලෙස සැකසූ උඩින් පමණක් කෝපි ඇට ඇතිරූ පෙට්ටියක. දුම්රිය මැදිරියෙන් හමු වුණු අර අමුතු පෙට්ටිය භාවිතා කළේ මේකටයි. පසුව සොයාගත් තොරතුරු අනුව නැවතත් ඉසබෙලා ගැන එදින සිටි දුම්රිය මගීන්ගෙන් ප්‍රශ්න කරද්දී නිල් ගවුමක් ඇඳගත් නර්තිකාංගනාවක් මතක තිබූ බව කිහිප දෙනෙක් කියා සිටියා. එක පුද්ගලයෙක් ඇය මහලු මිනිසෙක් සමග ගබඩා පෙට්ටිය දෙසට යනවා දැක තිබුණා. ඒ අනුව සහන් විශ්වාස කළේ ඉසබෙලා ඇයට සිහිය ආපසු ගබඩා මැදිරියෙන් මගී ප්‍රවාහන මැදිරියට ඇවිත් තිබුණා. නමුත් ඇගේ අවාසනාවට එතනදී ඇයට පීටර් හමු වුණා. ඔහු නැවතත් ඇයව ගබඩා පෙට්ටියට ගෙන ගියා. ඔහු ඇය නැවතත් පෙට්ටියට දාන්න උත්සාහ කරන්න ඇති. එහිදී ඇති වූ ගැටුමේදී ඉසබෙලා ඉක්මන් වුණා. ඇය අසල තිබුණු ආයුධ පෙට්ටියෙන් ගත් කතුරකින් පීටර්ට එරෙහිව ඇය ඇගේ ආත්ම ආරක්ෂාව සලසා ගත්තා. ඒකෙදි ඇය ඔහුට 16 වතාවක් කතුරින් ඇන මරා දැමුවා. නමුත් ගබඩා දොර ඇරුණේ අහම්බෙන්. එහිදී ඇය පෙට්ටියෙන් ඉවතට වීසි වුණා. චන්න මේ සියල්ල පිළිගත්තා. දුම්රියේ දොර ඇරුණේ කෙසේද කියා ඔවුන්ට පැහැදිලි සාක්ෂි තිබෙන්නේ නැහැ. නමුත් චන්න විශ්වාස කළේ ඉසබෙලා මගී මැදිරියට යාමට පෙර මෙතනින්ම පැන යන්න උත්සාහ කරද්දී ගබඩා දොරේ ලී බටේ ඉවත් කරන්න ඇති බවයි. කෙසේ හෝ අවසානයේ මහා පරිමාණ ජාවාරමක් පිළිබඳව ලෝකයට හෙළි වුණා. බොහෝ පත්තරවල ප්‍රධාන සිරස්තලය මෙය වුණා. මෙය ප්‍රසිද්ධ වූ පසු බොහෝ පිරිසක් මේ වෛද්‍යවරයාගේ ජාවාරම් ගැන හෙළි කරමින් සහන්ට ලිපි එවන්න ගත්තා. ඒ අනුව යමින් මේ ජාවාරම සම්පූර්ණයෙන්ම මර්ධනය කරන්න සහන්ට හැකි වුණා. නමුත් එදා සිට අද වෙනතුරු ඉසබෙලාව සොයාගන්න ඔවුන්ට හැකි වුණේ නෑ. සමහර විට ඇය අලුත් නමකින් අලුත් ජීවිතයක් පටන්ගෙන ඇති.